චූටි දුවලාට ලස්සනට අන්දන්න හොයන අම්මිලාට තමයි මේ වීඩියෝ එක. ඉතින් මං ඉස්සෙල්ලම පෙන්නන්නම් මෙන්න මේ ලස්සන කියුට් ෆ්‍රොක් එක. මේකේ පිටිපස්සට පටියක් එනවා. ලයිනින් දාලා බබාලට අපහසුවක් නැති විදිහට ලස්සනට හොඳට මහලා තියෙන ක්වොලිටි එකටම. මේක අවුරුද්දත් තුනත් අතර වෙනකන් අපි ඔයාලට ගන්න පුළුවන්. මේ ෆ්‍රොක් එක 950ක් වෙනවා. ඊට පස්සේ මේකත් ලයිනින් කරලා තියෙන්නේ. බබාලාට අපහසුවක් නැහැ. හරිම සනීප මැටීරියල් එකකින් මහලා තියෙන්නේ. මේක 1200ක් වෙනවා. ඊට පස්සේ මේ කලිසම මේ තියෙන්නේ බ්ලවුස් එක. මේකත් අවුරුද්දත් තුනත් අතර බබාලට මේක 1500ක් වෙනවා. ඊට පස්සේ මේ කිට් එක. ඒකත් අවුරුද්දත් තුනත් අතර බබාලට පුළුවන්. කලිසම. ඒකත් 1500ක් වෙනවා. ඊට පස්සේ මේ ෆ්‍රොක් එක තියෙනවා. ඒකේ අර මෙහෙම අන්දන්න තියෙන එක. මේ තියෙන පිට පොඩි ස්මෝක් එකක් තියෙනවා. ගැටේ පිටිපස්සට ලයිනින් කරලා තියෙන්නේ. පේන නැති ක්වොලිටියටම මහලා තියෙන්නේ. මේක 1350ක් වෙනවා. ඒ වගේම ඔයාලට මේ වගේ නයිට් කිට් අපින් ගන්න පුළුවන්. නයිට් කිට් කියන්නේ ඉතින් ගෙදරට අඳින්න සුව පහසු ඇඳුමක්. මේක අවුරුදු තුනත් පහත් අතර බබාලට රුපියල් 550ක් වෙන්නේ සූට් එකම. අවුරුදු එකත් තුනත් අතර බබාලගේ කිට් එක රුපියල් 450ක් වෙනවා. ඉතින් ඔයාලා ඕන කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් දාන්න.